ට්‍රයිල් වෙතින් ගේන පළවෙනි වීඩියෝ සීරීස් එක තමයි Introduction to Backend Development with Spring Boot කියන්නේ. එතකොට අපි මේක ඔයගලන්ට කෝස් එකක් විදිහට තමයි ඩිලිවර් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේකේ කෝස් කන්ටෙන්ට් ඒ වගේම අපි ඉස්සරහට ගේන වීඩියෝස් ගැන කතා කරන්න ඉස්සෙල්ලා අපි බලමු මුලින්ම මේ Backend Development කියන වචනේ තේරුම. right. එතකොට මේ Backend Development කියන්නේ මම ඔයගලන්ට මුලින්ම ඕක real world example එකකින් පැහැදිලි කරන්නම්. ඕගොල්ලෝ පාරේ දකිනවා කාර් එකක් යනවා. ඕගොල්ලන්ට සිම්පලි ඒක නිකන් පේන්නේ නිකම්ම කාර් එකක් යනවා කියලා. නමුත් ඕකේ behind the scene engine එකක් වැඩ කරනවා. braking system එකක් තියෙනවා. ඒව ඔයාට පේන්නේ නැහැ. නමුත් ඒගොල්ලෝ ඒ කාර් එක යනවා කියන කාර්යයට ලොකු දායකත්වයක් දෙනවා. ඕගොල්ලන්ට නමුත් එළියට පේන්නේ නිකම්ම ලස්සන කාර් එකක් යනවා. අරගොල්ලෝ ලොකු දායකත්වයක් දෙනවා. අන්න ඔය වගේම තමයි මේ සිස්ටම් වල back end එක කියන්නේ. ඒක එක්සාම්පල් එකකට ගත්තොත් මේ වගේ දෙයක්. දැන් ඔයගොල්ලෝ වෙබ්සයිට් එකකට යනවා. ඒ වෙබ්සයිට් එකකට ගියාට පස්සේ ඔයගොල්ලෝ ඒකත් එක්ක ලස්සනට වැඩ කරනවා. නමුත් ඕගොල්ලන්ට පේන්නේ නැහැ ඒකේ behind the scene මොකද්ද වෙන්නේ. අන්න ඒ දේ ඕගොල්ලන්ට පේන්නේ අන්න අර කාර් එකක එක්සාම්පල් එක වගේම ඔයගොල්ලෝ මෙතනටත් ඇප්ලයි කරලා බලන්න. එතකොට මේ කාර් එකක එක්සාම්පල් එක වගේ අපි සිස්ටම් එකක back end එක ගත්තට පස්සේ ඒගොල්ලෝ database වලට අදාළ logic ඔයගොල්ලෝ දන්නවා දැන් සිස්ටම් එකක් තියෙනවා නම් ඒකට ගොඩක් වෙලාවට database එකක් තියෙනවා. එතකොට ඒ database වලට අදාළ logic එක complex logic ඔය ඔක්කොම handle කරනවා back end එකෙන්. ඒ handle කළා ඒ data දෙනවා අපි front end එකට. front end එක මොකද්ද කරන්නේ? ඒක user ට පේන්න ලස්සනට display කරනවා. user ට පේන format එකට ලස්සනට හදලා ඒගොල්ලෝ ඒක display කිරීමක් තමයි front end එකෙන් කරන්නේ. එතකොට අර back end එකෙන් අර car එකේ example එක වගේම ලොකු කාර්යභාරයක් කරනවා මේ back end එක. එතකොට මේ සීරීස් එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්නේ backend development. අපි ඒක ඔයගලන්ට පැහැදිලි කරගෙන යන්නේ Spring Boot එක. right. එතකොට ඕක තමයි සරලවම backend development කියන්නේ. ඒක තේරුම් නැත්නම් ලොකුට හිතන්න එපා. අපි මේ සීරීස් එක ඉස්සරහට යද්දී ඔයගලන්ට ඒක ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට මම කිව්වනේ මේ කෝස් මේක අපි මේ සීරීස් එක අපි කෝස් එකක් විදිහට ගේන්නේ කියලා. එතකොට මේ කෝස් එකේ කොටස් 21කින් තමයි අපි වීඩියෝස් රිලීස් කරන්නේ. ඔයගලන්ට වීඩියෝස් 21ක් එනවා මේකේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී. එතකොට මේ වීඩියෝ එක සාමාන්‍යයෙන් ටයිම් එක විනාඩි 15ක් උපරිම 20ක් වගේ කාලයක් තමයි යන්නේ. එතකොට ඔයගලන්ට ලේසියෙන් ඒ වීඩියෝ එක බලලා ඒ කොටස ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එතකොට අපි ඒව ගන්නට ප්ලෑන් කළා කොටස් 21කට එන්න ඔක්කොම ඔයගොල්ලෝ වෙනුවෙන් රෙඩි කරලා තියෙන්නේ. ඒත් එක්කම කියන්න ඕන දෙයක් තමයි මේ සීරීස් එකට ඔයගලන්ට ප්‍රීරික්විසිට් එකක් ඕනේ වෙනවා. ඒක තමයි Java. ඔයගලන්ට Java ගැන යම්කිසි අවබෝධයක් තියෙන්න ඕනේ මේ කෝස් එක ෆලෝ කරන්න නම්. මම Java ගැන කෝස් ඒ වගේම සීරීස් එක රිලීස් කරනවා. නමුත් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන වෙලාවේදී මේ සීරීස් එක රිලීස් වෙලා නැත්නම් මම ඔයගලන්ට W3 schools වල link එකක් දාන්න. ඔයගලන්ට ඒකේ තියෙන පොඩ්ඩක් ටියුටෝරියල්ස් ටික ෆලෝ කරගෙන ගියාම Java ගැන අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට ඔයාලට Java ගැන පුංචි හරි අවබෝධයක් තියෙන කෙනෙක් නම් ඔයගලන්ට මේ කෝස් එකත් එක්ක එකතු වෙලා backend ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේක beginner friendly කෝස් එකක්. එතකොට ඔයගොල්ලෝ beginner කෙනෙක් විදියට ලස්සනට මේකට join වෙලා ඔයගලන්ගේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. එතකොට මේකේ වීඩියෝස් අපි weekly update කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙතන ඉඳලා ඊළඟට එන වීඩියෝස් මේක පොඩි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් විදිහට ගියේ. මෙතන ඉඳලා ඉස්සරහට එන වීඩියෝස් වල අපි ඒ කන්ටෙන්ට් ටික කතා කරගෙන යම් පිළිවෙලට. ඒතර මේකත් නැතුව තව වීඩියෝස් 20ක් එනවා ඉස්සරහට මේ සීරීස් එකේ. අපි ඒ ටිකේදී කන්ටෙන්ට් එක අපි පිළිවෙලට කරගෙන යමු. එතකොට ඊළඟට රිලීස් වෙන වීඩියෝ එක තමයි understanding REST APIs කියන වීඩියෝ එක තමයි රිලීස් වෙන්නේ. එතකොට REST කියන වචනේ තේරුම තමයි representational state transfer application programming interface කියන එක. ඒ ලොකු වචනේ තේරුම් නැත්නම් ඉච්චර හිතන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ මොකද්ද සහ අපි කොහොමද මේ backend development වලට enter වෙන්නේ හැමදේම අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳලා ඉස්සරහට එන සීරීස් එකේ අපි ලස්සනට කතා කරගෙන යමු. මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. එතකොට මේ අප්ඩේට්ස් ඔයගොල්ලන්ට හැමදාම ගන්න ඕන නම් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යෙන් click කරලා තියන්න.